කුන්තරංකරුගේ කතාව රුහුණු දනව්වෙහි මාගමනම් පෙදෙසක් විය. ඒ කාලයේදී සද්ධාතිස්ස රජතුමා මෙලක්දිව රාජ්‍ය කළේය. ඒ මාගම ආශ්‍රය කොට ලෝකුරු කුන්ත නමින් ප්‍රකට රංකරුවෙක් විය. රජතුමා ඔහු ගෙන්වා මේ රන්තලා මට තලියක් සාදවයි කියා ඔහුට රන් ප්‍රමාණයක් දුනි. රන්කරුවා යහපතයි කියා එය බාරගෙන රන් විකුණා මත්පැන් බී සියල්ල විනාශ කළේය. එක් දිනක් රජතුමා කඹුරා වෙත ගොස්සේ තලිය ගෙනව් යයි කියා මිනිසුන් යවීය. ඔවුන් දෙක බියපත් වූ කඹුරා බිරිඳ අමතා මට වහා බස් සම්පාදනය කරව මම රන් සොයා ගෙනෙන්නට යන්නේ මේ කීය. හෙතම කලින්ම නැගිට ඒ ආහාරය අතේ තබාගෙන ස්වර්ණ භූමියට යන අදහසින් බටහිර දොරටුවෙන් නික්ම ගියේය. වේගයෙන් යන හෙතම මඟාසල ගසක් දෙක ආහාර අනුභව කරනු කැමැතිව ඒ ගස යටට ගොස් වාඩි විය. වනයෙහි නිරෝධයට සමවැදී විසූ තෙර නමක්ගේ නැගිට පිඩු සඳහා ගමට ඇතුල් වීමට යන්නේ ඔහු ඉදිරියේ නැවතුනේය. තෙරුන් වහන්සේ දක සතුට වූ හෙතෙමේ ඇඳලි බැඳ වැද මහත් පැහැදීමක් ඇතුව මෙසේ සිටි. ස්වර්ණ භූමියට ගොස් රන් ලබා ගැනීමේදී නොයෙක් අන්තරායෝ පැමිණෙති. මේ මහා තෙරුන් වහන්සේ මා ඉදිරියට පැමිණ සිටි. එබැවින් මා විසින් මේ ආහාරය තෙරුන් වහන්සේට පිළිගැන්වීම වටි. යයි සිතා සිත පහදාගෙන ආහාරයේ පිරිසිදු සිල්ලැතිය තෙරුන් වහන්සේටම දුනි. තෙරුන් වහන්සේ භික්ෂාව පිළිගෙන එතරදීම වළඳා ඉතිරි ආහාර ඔහුට දෙනු කැමැති උපාසකය. මේ විරට බැස විලමැද තිබෙන විශාල නෙළුම් කොළයක් කඩාගෙන උත් මේ ඉදිරි ආහාරය අනුභව කරවයි කීය. ඒ කීම ඇසූ රන්කරුවා විලට බැස මැදට ගොස් නෙළුම් කොළයක් දණ්ඩෙන් කඩාගත්තේය. ඒ කැඩූ කෙනේ පැහැවිහිදුවන මනහර රන්තලියක් විය. ඒ තලියගෙන හෙතෙමේ තෙරුන් වහන්සේ වෙතට ආවේය. තෙරුන් වහන්සේ ඉතිරි ආහාරයේ භාජනයෙහි දමා ඔබගේ පිනෙන් හටගත් මේ තලියෙන් පළමුව අනුභව කොට සෝදාය බැඳගෙන සියගට යන්නයි කීය. හෙතෙම ගෙදර ගොස් අස්නක හිඳගෙන සිදු වූ සියලු දේ බිරිඳට කීය. ඕතමෝ තුටු පහටු වී මේ තලිය රජතුමාට දෙන්න. එවිට දරුවමෙන් මිදිය හැකිය හිමියාට කීය. රන්කරුවාය වස්ත්‍රයක ඔතාගෙන ගොස් රජතුමාට වැද තලිය දැක්වීය. දිලිසෙන ගින්නමෙන් රස් විහිදුවන ජාම්බෝනද රන්වල පැහැති ඉතා වටිනා ඒ තලිය දැක රජතුමා මේ මාදුන් රන් නොවේ. ඔබටත් මෙවැනි රන් නැත. මේ කොතනින් ලද්දේද මම විස්මයට පත්වීමේ රජතුමා කීය. රජ විසින් එසේ විචාරණ ලද හෙතෙමේ බියසක නැතිව සිදු වූ සියලු ප්‍රවෘත්ති කීය. ඒ ඔබට මෙලොව විපාක වශයෙන් ලැබුණකි. මං ඔබට පැහැදුනිමි. ඇත්තස් රතයන්ද ගමක් හා ජනපදයක් තවත් ධනයද ඔබට දෙමි රජ කීය. මෙසේ රජුන් දෙන ධනයද හිමියන් ඇති නිදානද මොහොදෙහි පාවෙන බඩුද පින් කලහුගේ ගෙට පැමිණෙති. ගුණවතුන්ට දන් දීම මෙසේ නොසිතිය හැකි විපාක ගෙන දෙයි. ඒ මෙලොව සැපගෙන දී පරලොව දී විපාක දෙයි. බුද්ධිමත් ජනයා විසින් මේ අසාධක තමන් වෙත පැමිණි දක්ෂිණාරහයන්ට පරිත්‍යාග කිරීම යෙහෙකි. හෙතෙම එතැන් පටන් මහා දානපතියෙක් විය. ඔහු විසින් මහා විහාරයක් කරවන ලදී. එහි දොළොස් දහසක් භික්ෂූන් වහන්සේලා විසූහ. හෙතම ඒ සියලු භික්ෂූන් වහන්සේලාට සිව්පසෙන් උපස්ථාන කළේය. තෙවරක් හැම සංඝයා වහන්සේට තුන් සිවුරු දුනි. ඒ ලෝකුරු කෙළඹියාගේ පූර්ව කර්මය මෙසේ දත යුතුයි. හෙතෙම පෙර ජාතියේදී පැවිද්දෙක් වී මිදුල හමදින්නේ පිටවැටේ තිබුණු වැලි ඇතුළට දමා හැමද කසල ඉවත දැම්මේය. ඒ කුසලයෙන් හිමියන් නැති ධනය ලබන්නේ විය.